हरी तुनाई दशा में देखा अभ्यास है देवनी गान, हरी तुनाई दशा में देखा अभ्यास है देवनी गान तमाया था हदन दी, हरी ऐसा करगाने बैरुना ने, हरी एक दिन आप उते एक तरह मुदले किंग देखिंग एका ए तदर होंदर वर्षने हाँ गया मिलना, हरी और वर्षने केवल ऐसे सरे आ एक तरह मुदले किंग देखिंग एका ए तदर इतिरियन तुनें एका बी तदर ලබාදුන් පසු ඉතිරි කොටස සීට ලබා දුන්නේය. ආය අහගන්න එක්තරා මුදලකින් දෙකෙන් එකක් A ටද ඉතිරියෙන් තුනෙන් එකක් B ටද ලබා දුන් පසු ඉතිරි කොටස සීට ලබා දුන්නේය. බෙදූ මුදලින් සීට ලැබෙන භාගය සොයන්න. බෙදූ මුදලින් සීට ලැබෙන භාගය සොයන්න. හරිද? පුතේ මොකක් හරි එක්තරා මුදලක් තියෙනවා. හරිද? මුදලක් තියෙනවා මොකක් කරේ? මේ තියෙන මුදලක්. හරිද? මේ මුදල පුතේ මේකෙන් භාගයක් කාට බෙදනවද? A ට. හරිද? භාගයක් A ට දෙනවා. ඊට පස්සේ මොකද කියන්නේ? ඉතිරියෙන් තුනෙන් එකක්. පුතේ මේ දීලා ලැබෙන ඉතිරියෙන් තුනෙන් එකක් කාට දෙනවද? B ට දෙනවා. හරිද? මුදලින් භාගයක් A ට දුන්නා. A ට දුන්නට පස්සේ ඉතිරි වෙන මුදලෙන් A ට දුන්නට පස්සේ ඉතිරි වෙන මුදලෙන් තුනෙන් එකක් උදේ B ට දෙනවා. හරිද? ඊට පස්සේ කියනවා B ට ලබා දුන් පසු උදේ මේකෙනුත් ඉතිරි කොටස කාටද දෙන්නේ? C ට. හරිද? මොකද කරන්නේ? කිසියම් මුදලක් තියෙනවා. A මුදල දෙකට බෙදුවා. A මුදල දෙකට බෙදලා කවුරුහරි ගියානේ තියකි. හරිද? භාගෙට බෙදලා මුදලක් තිබ්බා. මේක දෙකට බෙදුවා. එකක් දුන්නා කාටද? A ට. දැන් කොච්චරක් ඉතුරු වෙද පුතේ? දැන් කොච්චර ඉතුරු වෙද? කියන්න. मुद्रा तिब्बा सिग्नल සඳුනි දැන් සිග්නල් දිනවනේ. ආ ඕනා හරි. හරි. හරි ඔන්න අහගන්න. හරිද? හරි. දැන් අපි හදන්න හදන්න ගන්න. උදේ පළවෙනිදම ලියන වගන්තිය තමයි මම. මේක තව ටිකක් අපි පොඩියට ගහගන්න. හරි? A ට දුන් පසු ඉතිරි මුදලේ භාගය කොහොමද පුතේ ඉතිරි මුදලේ භාගය හොයන්නේ සම්පූර්ණයෙන් කොච්චරක් තිබ්බද සම්පූර්ණයෙන් එකක් තිබ්බා ඒකෙන් භාගයක් තමයි A ට දුන්නේ නේද සම්පූර්ණයෙන් එකක් තිබ්බා ඒකෙන් භාගයක් දුන්න කාටද A ට ඉතින් A ට දුන්න පසු ඉතිරි මුදල හොයන්න මොකද කරන්නේ संपूर्ण एकेंग अभी आडू करना होना एड दुन्नु बागे उते एकेंग बागे अगर हम किये थे नॉर्मल ही तले किया बागे बागे है बता मैं हाय इधर मिवान रूप से थाने की तेरुंगा ने को एकाक तीत बा ने संपूर्ण का एकेंग बागे अगर किया डे पास से इतनी क्या लोग आते ए बागे है हरि एक तेर ना होना को निकट ඉතිරියෙන් තුනෙන් එකක් B ටද හරිද පුතේ දැන් A ට දුන්න පසු ඉතිරි මුදලේ භාගය මේකනේ
හරිද? එතකොට කොහොමද පුතේ අපි හොයන්නේ බීට දුන් මුදලේ භාගය. කොහොමද හොයන්නේ? බීට දුන් මුදලේ භාගය කොහොමද හොයන්නේ? කිය භාගයක් ඉතුරු වෙලා තිබ්බා මේකෙන් කොච්චරෙන් කොච්චරද බීට දෙන්නේ ඉතුරු ප්‍රමාණයෙන් කොච්චරද භාගය ඉතිරියෙන් තුනෙන් එකක් නේද ඕ එම් කියන්නේ මොකද එතකොට මං කිව්වා ಗುಣ කිරීම එම් කියන්නේ තුනෙන් එක මේක ಗುಣ කරාට පස්සේ කීයද එක් වරක් එක එකයි දෙවරක් තුන හය හයින් එකයි බීට දුන් මුදලේ භාගය හයෙන් එකයි හරිද ඊට පස්සේ කියනවා පුතේ බීටද ලබා දුන් පසු ඉතිරි කොටස සීට ලබා දුන්නේය හරිද දැන් හරි දැන් මුදල් ප්‍රමාණය තිබ්බා මේ මුදල් ප්‍රමාණයෙන් භාගයක් දුන්න කාටද ඒට හයෙන් එකක් දුන්න කාටද බීට එහෙනම් පුතේ සීට ලබා දුන් ප්‍රමාණය කොහොමද හොයන්නේ ඔය විදියට හිත හිත යන්න ඕන කොහොමද හොයන්නේ කතා කරන්න පුතේ සම්පූර්ණ මුදලෙන් A'යි B'යි දුන්නු ගාන එකතු කරලා අඩු කරාම හරි නේද හොඳට හිතන් C'ට දෙන්නේ මේ දෙන්නට දුන්නට පස්සේ ඉතුරු වෙන කොටස නම් පුතේ හරිද මේ දෙන්නට මුදල් දුන්නු මුදල් කොටස් භාගයයි 6න් එක නම් C'ට ලබා දුන් ප්‍රමාණය හොයන්න නම් අපි මොකද කරන්න ඕන මේ දෙන්න එකතු කරලා භාගින් අඩු කරන්න ඕන සම්පූර්ණ එකෙන් නේද කතා කරන්න කෝ තේරු නැත්නම් තේරු නැහැ කියන්නේ රෙස්පොන්ස් එක නැතුව බෑ කරගෙන යන්න කෝ මාළික තේරුණාද ඔව් කියන්නේ කලින් මයික් එක ඔෆ් කරගන්න ඕන හරිද සිග්නල් වල සීන් නැද්ද ආ සිග්නල් වල සීන් නැද්ද මයික් එකේ තිබු ගමන් හිර වෙනවා ආ උනේ මටත් ඒක තේරුණා ඒක සමහර වෙලාවට විතරයි වෙන්නේ හරි මට කියන්නේ ගාන තේරුණාද ආ හරි එහෙනම් එච්චරයි හරිද එහෙනම් පුතේ අපි මෙහෙම හොයමු ඉස්සෙල්ලා A හා B'ට ලබා දුන් මුදල් වල භාගවල එකතුව කොහොමද පුතේ හොයන්නේ භාගය ධන 5න් 1 භාගය 6න් 1 කොහොමද පුතේ සුළු කරන්නේ මම මේවා කියලා දුන්නා අපිට ලේසි දෙක හය කරගන්න එක හයිද ගුණ කරන්න ඕන උඩයි යටයි දෙකම තුනේ හරිද දෙවරක් තුන හයයි තුන් අරක් එක තුන ධන හයෙන් එක පුතේ හයෙන් තුනයි හයෙන් එකයි එකතු කරොත් කීයද හයෙන් හතරයි හතරයි මේ A'යි B'යි ලබා දුන් මුදල එකතු කොහොමද මේ C'ට ලබා දුන් මුදල හොයන්නේ සීට ලබා දුන් මුදලේ භාගය කොහොමද හොයන්නේ සම්පූර්ණ එක කීයද 1යි ඒකෙන් අඩු කරන්න ඕන කීයද පුතේ A'යි B'යි දුන් වල එකතුව කීයද 5න් 7 මේක අඩු කරලා දාන්න තියෙන්නේ හරි ඔබ අඩු කරන හැටි මම ඊළඟට කියලා දෙන්නම් මෙඩි ඉක්මන ලියාගන්න කාරී ගාල් ලියාගන්න
මේ ඔය ගමන් ඔයාලට ප්‍රීතින දවස් ගොඩක් මට කියාගෙන යන්න හරි මට කියන්න ඔයාලට හෙට පන්තිද ආ මේ මං අන්තිම කැලේම මේ ගොන්න නැත්තා ඉවරද මේක ලියලා ඉවරද කියන්න ඕ අන්නේ නැද්ද හරි හරි මම ලියන්න මම එක එකනාගේ වෙන වෙනම අහගෙන යන්නකෝ පන්ති දිනන නැද්ද කියලා ආ මං එදත් ඇව්ව මට මතක නැහැ මාළික පන්ති තියෙන්නේ නේද සෝරි දේ විතර දේ අදින්න අපේ අමාරු නම් 10 මාර වෙනකන් දෙන්න හතා මාර 10 මාර මට ඇහින්නේ නෑ කියන්නේ उत्तर एट एकाई आठ आठ एम बेदुवत एट एकाई सी ए सी एम बेदुवत उते एट एकाई ए ना मैं एकली यार बोलूँगा पिटे हाइंग हाय किया ला तीना हाथरिंग हाय वन दें हरियान समान आई उते है ना पिटे हाइंग देकाई किया ला लिया ना बोलूँगा हरी हाइंग देकाई किया ला लिया ना बोलूँगा मतलब हरी दे और इस उते सी इटे लग හරි පුතේ ඊට පස්සේ අපිට කියනවා පුතේ මේ හයෙන් දෙක එක කොහොමද තව සුළු කරොත් කියන්න පුළුවන් හ්ම් තුනෙන් කපන්න පුළුවන් නේද ඕන කොහොමද හයට තුනේව කීයද නැත් දෙකෙන් කපන්න පුළුවන් හයට දෙකේව 3යි දෙකට තුනේව දෙකට එකේ දෙකට ඒව 1යි ඒ කියන්නේ තුනෙන් 1යි හරි පළමු ආකාරයට බෙදු විට බීට ලැබෙන භාගය කොච්චරද පුතේ අපි හෙව්වා කලින් කීයක් කියලා ආවද අපිට කීයද පුතේ 6න් 1 6න් 1ක් නේද 6න් ගනේ දාවේ බලන්න ඊළඟ ඒ මන් දුන බීට ලැබෙන මුදලේ භාගය කියලා දීලා තියෙනවා නේද 6 එකයි කියලා නේ හරි ඊට පස්සේ පුතේ විහෙදා ගන්න ඔබ දාති දෙන අතර සමසේ බෙදනවා සමසේ බෙදනවා කියන්නේ මොකද්ද මුදලක් තියෙනවා 3 දෙනෙක් අතර සමසේ බෙදනවා කියන්නේ පුතේ
මුදලක් තියෙනවා මුදල මේ පාන් කෑල්ල කියලා ගන්නකො මේ පාන් ගෙඩියක් කියලා ගන්නකො මුදල සම්පූර්ණ මුදල මේක පුතේ තුන් දෙනෙත් අතර A B C අතර සමසේ බෙදනවා නම් එක්කෙනෙක්ට ලැබෙන කොටස කීයද සාමාන්‍ය දැනීම කියන්න තුනකට බෙදලා එක්කෙනෙක්ට ලැබෙන කොටස කීයද සමානව බෙදුවොත් තුනෙන් එකයි හරිද එහෙනම් අපි ලියන්න පුළුවන් සමසේ මුදල බෙදු විට බීට ලැබෙන භාගය කොහමද හොයන්නේ මම කිව්වා එක තුනෙන් එකයි හරිද මේ පළවෙනි ආකාරයට බෙදු විට බෙදෙවෙනි ආකාරයට බෙදු විට ඒ කියන්නේ සමසේ බෙදුවා ඊට පස්සේ අපෙන් අහන්නේ පුතේ ඊතාවකට බෙදීමෙන් ලැබෙන මුදල් මෙන් දෙගුණයක් වන බව පෙන්වන්න ඒ කියන්නේ පුතේ මෙයාට වඩා මෙයා දෙගුණයක් කියලා පෙන්වන්න කියන්නේ කොහොමද කරන්නේ පුතේ ඒ කියන්නේ කවුද වැඩි කියලා අපි හොයන්නේ බෑ එහෙමත් නෙමෙයි දැන් හිතන්නකෝ මෙයාද මෙයාද වැඩි කියලා අපි කොහොමද පුතේ හොයන්නේ මං කියලා දුන්නා ඒකට ක්‍රමයක් මොකද්ද කොහොමද හොයන්නේ භාග දෙක ආරෝහණ හා අවරෝහණ පිළිවෙලට හොයලා ලියන හැටි මං එදා කියලා දුන්නා නේද එහෙනම් කොහොමද 6න් 1ද 3න් 1ද ලොකු කියලා බලන්න भाग्या මුලවන්ද වැරද්ද තුනෙන් එකට තුල්ල භාගයක් නේද හයෙන් දෙක කියන්නේ ඔව්ද නැද්ද ඔව් ඇයි මෙබල් උඩයි යටයි දෙකම දෙකෙන් ගුණ කරොත් දෙවරක් එක දෙකයි තුන්වරක් දෙක හය තුල්ල භාගයක් ඒ කියන්නේ පුතේ මට කියන්න පළමු ආකාරයට බෙදුවට වඩා දෙවෙනි ආකාරයේ බෙදුවාම කී ගුණයක් වෙලාද ඒක? පළවෙනි තිබ්බ 6න් 1යි දැන් 6 2ක් තියෙනවා. ඒ කියන්නේ කී ගුණයක් වෙලාද? කියන්න. දෙගුණේ. දෙගුණයක් වෙලා. කලින් පුතේ 6න් 1යි මෙයාට හම්බුනේ. ඒ කියන්නේ අර එක එක විදියට දැන් සමානව බෙදන්නේ නැතුව එක එක විදියට බෙදුවට පස්සේ හම්ුණේ මෙයාට කොටස් 6කට බෙදලා හරිද කොටස් 6කට බෙදුවා නම් පුතේ මේක 1යි 2යි 3යි 4යි 5යි 6යි කැරේකට 6යි කලින් ආකාරයේ ලැබුණ මෙයාට ඒක කොටසයි හරිද දැන් මෙයාට සමසේ බෙදුවට පස්සේ පුතේ කොටස් 6කට බෙදුව 2යි 3යි 4යි 5යි 6යි මෙයාට දැන් කොටස් 2ක් හම්බෙලා ඒ කියන්නේ පළවෙනි ආකාරයට වඩා කොටස් කීයක් වැඩියෙන් හම්බෙලා දෙගුණයක්ම වැඩියෙන් හම්බෙලා නේ නේ ඒක තේරෙනවා නේ ගොටි මාලික නවෝද්‍යා තේරෙනවද තේරනාද ඕ වචනයක් ගන්න දියා මාරු හරි හරි ලියා ගන්න මේක ඉක්මනට ලියා ගන්න ලියා ගන්න තේරෙන්නේ නැත්තම් තේරෙන්නේ නැහැ කියන්නේ හරිද
ඉවරයිනේ නේද ඔවුනම් උපියන්න ඕක යම්බී ඔව් හරි දැන් ඉවරයි හරිද ඊට පස්සේ පුතේ තුන්වෙනි කොටසෙන් කියනවා අපිට හරිද මුදල් සඳහන් මුලින් සඳහන් කළ ආකාරයට බෙදීමේදී සීට රුපියල් 1000ක් ලැබුණේ නම් තිදෙනා අතර බෙදෙන ලද මුදල සොයන්න කියලා හරිද පුතේ මුලින් ආකාරයට සීට කොච්චර භාගයක් ලැබුණාද කියලා මට කියන්න හරිද මේක තුන්වෙනි කොටස සීට ලැබුණු භාගය පුතේ අපි පළවෙනි කොටස යටතේ හෙව්වේ ඕක කියන 6න් 2ක් 6න් කීයක් කියලා ආවද හයෙන් දෙක හයෙන් දෙකක් කියලා ආව. මොකද අලා ගන්න මේක. හරිද? පුතේ මේ ගාණිතිය අපිට දීලා තියෙනවා. මේක හැම කියන්නේ මේ හැම භාග ගාණිතකම අන්තිමට කියන්නේ මෙන්න මේක තමයි. හරිද? හොඳට අහ ගන්න. හරි? දේශාන්. පොඩක් මෙහාට මේ මට මගේ ඉන්න දෙන්න. හරිද? හරි. හරිද? සීට ලැබුණු භාගය මෙච්චරක් කියලා දීලා අපිට පයින් කොටසකින් අහන්න හොයන්න කියනවා හයෙන් දෙක මෙහෙම මොකක්hari භාගයක් හොයන්න කියලා තියෙනවා. හරිද? ඊට පස්සේ පුතේ අපෙන් ඒ ගාන මෙච්චර මුදලක් නැත්නම් මෙච්චර ප්‍රමාණයක් කියලා දීලා එක්කෝ අපෙන් අහනවා මුළු ප්‍රමාණය නැත්නම් අපෙන් අහනවා යම්කිසි තව භාගයක්. හරිද? දැන් මෙහෙම දීලා දැන් සීට ලැබුණු භාගය මෙච්චරක් කියලා දන්නවා. පුතේ අපි දැන් අපිට සංඛ්‍යාත්මකව දීලා තිනවා සීට සීට ලැබුණු මුදල කීයක් කියලා දීලාද පුතේ රුපියල් 1000ක් කියලා දීලා හරිද මේ බලන්නකෝ පුතේ අපි දන්නවා ආකාර දෙකකින් දැන් සී ගැන මොකද්ද පළවෙනි ආකාරයේ සීට ලැබුණු භාගය දන්නවා තව සීට ලැබුණු මුදලක් දන්නවා මේ දෙක මොකෝ වෙන්නේ සීට ලැබුණු භාගයයි එකක් සීට ලැබුණු මුදල මේ දෙක දෙකක්ද එකක්ද එකක් තියෙන භාග ආකාරයකට අනිත් එක තියෙන්නේ මුදල් වශයෙන් හරිද ඒ කියන්නේ පුතේ මට කියන්නකෝ මේක කොටස් 6කට බෙදලා ඒ 6න් දෙකක් කියන්නේ කීයක්ද රුපියල් කීයද පුතේ හා 1000ක් නේද? බලන්න සීල ලැබුණු භාගයේ 6න් 2 නම් පුතේ සීල ලැබුණු මුදල රුපියල් 1000 නම් 6 කොටස් 6කට බෙදලා 2ක් කියන්නේ රුපියල් 1000ක් නෙමෙයිද? නේද? දැන් අපෙන් අහන්නේ පුතේ මේ ප්‍රශ්නේදී මුළු මුදල බෙදා දීපු මුළු මුදල අහන්නේ පුතේ දැන් අපි 6න් 2ක කෑල්ල දන්නවා. දැන් බලන්නකෝ. මේ මුළු මුදල කොටස් 6කට 1 2 3 4 5 6කට බෙදලා පුතේ අපි කොටස් 1 2 3 4 5 6 කොටස් 2ක දේවල් දන්නවා. කොටස් 2කේ කෑල්ල කීයද? 1000යි. මුළු මුදල හොයනවා කියන්නේ මොකද්ද පුතේ? මුළු මුදල හොයනවා කියන්නේ මොකද්ද? හා කොටස් 6කට බෙදලා 2ක කෑල්ල ගන්නවා නම් මුළු මුදල හොයනවා කියන්නේ කොටස් 6ම හොයන එක නේද? මට කියන්න. කතා කරේ කියලා. එහෙමනේ පුතේ ආය අහගන්න. කොටස් 6කට බෙදලා 2ක අගය අපි දන්නවා 1000යි කියලා. ඒ සීට ලැබුණු භාගය. නැත්නම් සීට ලැබුණු මුදල. හරිද? ඊට පස්සේ අපෙන් අහනවා පුතේ. සෝරි. අපෙන් අහනවා බෙදා දීපු මුළු මුදල කීයද කියලා. හරිද? බෙදා දීපු මුළු මුදල කියන්නේ කොටස් 6කට බෙදලා 2ක් ගන්නවනම් පුතේ බෙදා දීපු මුළු මුදල කියන්නේ මෙන්න මේ කොටස් 6ම. කොටස් 6ම අගය හොයන්න. පුතේ 6කට බෙදලා 2ක අගය ගන්නවා. කොහොමද 6ට බෙදලා 6ට යන්නේ? පුතේ අපිට හොයන්න පුළුවන් හයෙන් එකක අගය කොහොමද
රුපියල් 1000 බෙදනවා කියෙන්ද දෙකේ අයියේ සිග්නල් තියේද මට සිග්නල් තියේ අනිත් අයට ඇහෙන්නේ නැද්ද මාව හරියට ඇහෙනවා ඇහෙනවනේ මාලික පොඩ්ඩක් ස්ථානීය මාර්ගවල බලන්න සිග්නල් එයිද කියලා හරි පුතේ 6න් 2ක් අපි දන්නවා 10යි කියලා 6න් 1ක් හොයන්න නම් අපි මොකද කරන්න ඕන 10 බෙදනවා 2කින් පුතේ මුළු මුදල කියන්නේ මොකද්ද මුළු මුදල කියන්නේ 6න් 6 6න් 6 කියන්නේ මොකද්ද පුතේ රුපියල් 1000 2කින් බෙදලා කීයද වැඩි කරන්න ඕන රුපියල් 500යි. පුතේ මේ ආවේ එක කොටසක ආගිය. රුපියල් 500 කියලා ආවේ. රුපියල් 500යි කියලා ආවේ. එක කොටසක ආගිය. හරිද? කොටස් 6ෙම ආගේ හොයන්න නම් අපි කරන්න ඕන රුපියල් 500 බෙද ගුණ කරන්න ඕන කොටස් 6. පස්සරක් 6 30යි මේ බිංදු දෙක. සරි. තේරුණාද කියන් සඳුනි මොලේ ප්‍රශ්නේ තේරුණාද තේරුණා නම් ලියාගෙන නැත්නම් ප්‍රශ්න කියනවා නම් අහන්න පුළුවන් තේරුණේ හරි ඉක්මන් කරන්න ඉවරද ඉවරද කතා කරන්නේ මාළික සිග්නල් දෙහෙත් දැන්
හරි ඊට පස්සේ පුතේ අපි ගතමු ගානක් මේ ඔයාලට මේ මේ ගණන් ටික හදාගෙන ගියාද කියන් මේ ගණන් ටික හදාගෙන ගියාද අමාරු වෙච්ච ගණන් තියෙනවා නම් මගෙන් අහන්නකෝ හදාගෙන යද්දි මොන හැදිලද්ද නේද අපිට ඔයකට වඩා තියෙයි හරි මේ දෙවනි ගාන ටිකක් සංකීර්ණ ගානක් හරි තුන්වෙනි ගානත් අතුම් ගාන පුතේ හරි ඔයාලා ගාව පොත තියෙද නැත්නම් ගාන කියවන්නද ගාන කියවා ගාන කියවන්න හරි ඉක්මන ලියා ගන්නකෝ ශාලාවක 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 බිමේ වර්ගඵලයෙන් ශාලාවක බිමේ වර්ගඵලයෙන් ශාලාවක බිමේ වර්ගඵලයෙන් 3න් 2ක් මේ බල්ල පුරනවා මට ඊට වැඩිය සද්දෙන් හරි කතා කරන්න බෑ හරි ඒක සමාවෙන්න ශාලාවක බිමේ වර්ගඵලයෙන් 3න් 2ක් පන්ති කාමර සඳහා පන්ති කාමර මෙන් එකක්ද 3න් 2ක් තුනෙන් දෙකක් පන්ති කාමර සඳහා ඉතිරි බිමෙන් ඉතිරි බිමෙන් තුනෙන් දෙකක් ආයේ තුනෙන් දෙකක් ඉතිරි බිමෙන් තුනෙන් දෙකක් කාර්යාලයේ සඳහා වෙන්කර ඉතිරිවන 200 වර්ග මීටර් බිම් ප්‍රමාණය ඉතිරිවන 200 වර්ග මීටර් බිම් ප්‍රමාණය කොහොමද ඒක ලියන්නේ මෙහෙමයි 200 වර්ග මීටර් බිම් ප්‍රමාණය පුස්තකාලය සඳහා වෙන් කිරීමට තීරණය කෙරී ඇත පුස්තකාලය සඳහා වෙන් කිරීමට වෙන් කිරීමට තීරණය කෙරී ඇත තීරණය කෙරී ඇත සෝරි ප්‍රෝවි ලක්කන් එක ප්‍රශ්නේ ප්‍රෝවි ලක්කන් එක කාර්යාලයේ සඳහා වෙන්වන්නේ මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද කාර්යාලයේ සඳහා වෙන්වන්නේ මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද කාර්යාලයේ සඳහා වෙන්වන්නේ මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද ප්‍රමිල ලක්කන් දෙක පුස්තකාලයේ සඳහා වෙන්කර ඇති ප්‍රමාණය පුස්තකාලයේ සඳහා වෙන්කර ඇති ප්‍රමාණය මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද ප්‍රමිල ලක්කන් තුන ශාලාවේ බිමේ මුළු වර්ගඵලය සොයන්නේ ශාලාවේ බිමේ මුළු වර්ගඵලය සොයන්නේ ප්‍රමිල ලක්කන් හතර පන්ති කාමර සඳහා කාර්යාල සඳහා කාර්යාල සඳහා කාර්යාල සඳහා වෙන්වන බිම් ප්‍රමාණ වෙන්වන බිම් ප්‍රමාණ වෙන වෙනම සොයන්න වෙන වෙනම සොයන්න වෙන වෙනම සොයන්න හරි පොඩි වෙලාවක් දෙන්නම් විනාඩි 5ක 10ක වගේ කාලයක් තනියම උත්සාහ කරන්න හරි ඒකක් කියලා දුන්නානේ මේ විදිහට හදන්න උත්සාහ කරන්න හරි අනිවාර්යෙන් තනියම කරන්න උත්සාහ කරලා තියෙනවා නේද
හරි. හදුවද කවුරු හරි? ඉතින් මේ වගන්ති කීරිය හදන එක තමයි ලේසිම දේ. හරිද? හරි. පළවෙනිම තියෙන වගන්තිය ශාලාවේ දිමේ වර්ගඵලයෙන් 3න් 2ක් පන්ති කාමරය සඳහා. පුතේ අපි ඉස්සෙල්ලාම ලියනවා පන්ති කාමරය සඳහා වෙන් කර භාගය කීයද 3න් 2ක් ආ පේන්නේ නැහැ නේ 3න් 2ක් හරි 3න් 2ක් පන්ති කාමරය සඳහා වෙන් කළා ඉතිරි බිම කොහොමද පුතේ ඉතිරි බිම හොයන්නේ පන්ති කාමරය ඇර ඉතිරි කොටසේ භාගය කොහොමද පුතේ ඒක හොයන්නේ කොහොමද යන්නේ සම්පූර්ණයෙන් තියනවා එකක් ඒකෙන් තුනෙන් දෙක පන්ති කාමර සඳහා කොහොමද පුතේ මේක සිදු කරන්නේ ඔව් ඔය එක කියන එක කියලා දාලා තියෙන දැන තුනෙන් තුන දාලා දැම්මත් හරිනේ ඔව් අනිවාර්යයෙන් ඒක තුනෙන් තුන දාලා පුළුවන් මම ඒක තමයි දැන් කියන්නේ යන්නේ එක තියෙන දැන්ට පුතේ තුනෙන් තුන ලියන්න පුළුවන් හේතුව සම්පූර්ණ කොටස කියන්නේ එක කියන්නේ පුතේ ඕන භාගයකින් අපිට දක්වන්න පුළුවන් එක කියන කෙනා පුතේ පහෙන් පහ කියලා වුණා කියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ එක කියන කෙනා 1000 බෙදීම 1000 කියලා වුණා කියන්න පුළුවන් ඇයි ඕනම සංඛ්‍යාවක් එම සංඛ්‍යාවෙන් බෙදුවට පස්සේ ඉන්නේ එක හරිද කිසි ප්‍රශ්නයක් නැහැ 3න් 3 කියලා ලියන්න පුළුවන් 3න් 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 2ක් ගියාම කියන උත්තරේ 3න් 3 1යි දැන් පන්ති කාමරයට හැරි ඉතිරි කොටස හරි ඊට පස්සේ කියනවා පුතේ පන්ති කාමර සඳහා ඉතිරි බිමෙන් 3න් 2ක් කාර්යාලය සඳහා එහෙනම් පුතේ කොහොමද කාර්යාලය සඳහා වෙන් කර භාගය හොයන්නේ කොහොමද කියන්නේ ඉතිරි කොච්චරද ඉතිරිය 3න් 1යි 3න් 1න් කොච්චරද 3න් 2ක් ඉතිරි යන්නේ ඉතිරිය 3න් 1යි ඉතිරියෙන් 3න් 2ක් කියන්නේ මුදේ 3න් 1න් 3න් 2ක් කීර 3න් 1න් 3න් 2ක් කියන්නේ එන්නේ මොකක්ද දාන්නේ අපි ගුණගිරි කීයද දෙවරක් එක දෙකයි තුන් වරක් තුන නවයයි හරිද පුතේ ඕක නේද කාර්යාලය සඳහා වෙන් කළ ඇති මුළු වර්ගඵලයෙන් කවර භාගයක්ද ඔන්න ඕක තමයි පුතේ අපේ පළවෙනි කොටසෙන් අහන්නේ තේරුණාද හරි දෙවෙනි කොටස ඉඳන් හදමු බලන්න කාචු කියලාද මේ පොඩි ප්‍රශ්නයක් අහනවා මේ 3න් 3 වෙනකොට ඕන එකක් දාන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේ එක මෙතන එකනේ තිබ්බේ. හරිද? පුතේ ඒක අපි හිතන්නේ කොහොමද මේ මෙතන මේ පැත්තේ තියෙන භාගෙත් එක්ක. මෙතන ඉන්න භාගේ හරය හරයෙන් තමයි අපි මේක තියාගන්නේ. මෙතන 5 තිබ්බනම් 5 බෙදීම 5. මෙතන 6 තිබ්බනම් 6 බෙදීම 6. හරිද? හරි. ඉක්මන් කරලා
හරි දෙක කොටස කරාද පුස්තකාලය සඳහා වෙන් කර ඇති ප්‍රමාණය මුළු වර්ගඵලයෙන් ගවර භාගයක්ද කියලා අහනවා හරිද පුතේ දැන් අපි හොයාගත්තා හරිද දැන් අපි දන්නවා දත්තයක් විදියට ආය මට කියන්න මම ඔක්කොම අහනවා ශාලාවක් තිබ්බා මේ ශාලාවෙන් පුතේ තුනෙන් දෙකක් පන්ති කාමර වලට දැම්මා මේ පන්ති කාමර ඊට පස්සේ පුතේ කාර්යාලය සඳහා කොච්චරක් දැම්මද භාගය කියන්නේ සම්පූර්ණ භාගය අපිට කීයක් ආවද 9 නමෙන් දෙකක් පුතේ අපි කාර්යාලයට දැම්මා හරිද ඊට පස්සේ කියන පුතේ සදා වෙන් කර ඉතිරිවන 200 වර්ග මීටර ප්‍රමාණය පුස්තකාලය සඳහා වෙන් කිරීමට තීරණය කළා ඒ කියන්නේ පුතේ මෙන්න මේ දෙකේම හරිද ඉතිරි ප්‍රමාණය නේද මොකට දානවා කියන්නේ පුස්තකාලයට දානවා කියන්නේ මේ ප්‍රමාණය නේද ඉතිරි ප්‍රමාණය නේද හොඳට හිතුවා පන්ති ගාබේට මෙච්චර කොටසක් ගත්තා කාර්යාලයට මෙච්චර කොටසක් ගත්තා ඊට පස්සේ කියනවා අපිට ඉතිරි ප්‍රමාණය පුස්තකාලයට දානවා කියලා එහෙනම් පුතේ කොහොමද අපි ඒකට යන්නේ හ්ම් කතා කර හොඳට හිතා චුට්ටක් නැගිටලා හිතන්න පටන් ගන්න ආපහු චුට්ට කියලා දෙන්න හා ආපහු චුට්ට කියලා දෙන්න ඔය ටික හා හරි එහන්නකෝ හරිද දැන් ඔයාලා හිතන්නකෝ ගයක් හදන්න යනවා හරිද දවසේ ගයක් හදනවානේ ඔන්න ඔය ගේ පුතේ පාට ඕන විදිහට තමයි ඔයාලෙන් ප්ලෑන් ගන්න හදන්නේ හරිද ගයක් ගත්තාම පුස්තකාලේකුයි පන්ති කාමරුයි නැහෙනේ හරිද පුතේ ගෙදර පුංචි ගෙදර මේ මගේ පුංචි ගෙදර මං හදනවා කාමර කාමර 6ක් විතර හදලා හරිද දැන් කාමර 6ක් විතර දැම්මෝ හරිද මොනවද පුතේ දැන් මම කාමර දෙකක් ගන්නවා නිදා ගන්න මට එකයි නෝනට එකයි හරිද තේරුණානේ මායි නෝන වෙනම නිදා ගන්න හරිද මට එකයි නෝනට එකයි ඊට පස්සේ පුතේ කුසියක් තියෙන්න බෑ මේ කිචන් එක ඊට පස්සේ අනිත් කොටස සාලේ ඒක කොටස බාත්รูම් එක අනිත් කොටස මොකටද ඉතුරු ඉලෑල්ල හරි මේක ළමයින් හරිද මේ මාව මගේ කාමරේ මේ නෝනාගේ කාමරේ මේ කිචන් එකේ මේ සාලේ මේ බාත්รูම් එක මේ ළමයිගේ කාමරේ හරිද ඔන්න ඔය විදිහට බෙදෙනවා ඉතින් මේ ප්‍රින්සිපල් උත් කරන්නේ පුතේ මේ විදිහට කෑල්ලෙන් කෑල්ල බෙදෙනවා හරිද ප්‍රින්සිපල් උත් මේ ඔයද මේ හදාගත්තු ශාලාව කෑල්ලෙන් කෑල්ලට බෙදන්න හදනවා හරිද බෙදාගෙන යද්දී මේ පිනාට හිත සෝරි ප්‍රින්සිපල්ට හිතනවා මේ ප්‍රින්සිපල්ට හිතනවා පන්ති කාමර වලට මම 3-2ක් දානවා හරිද ඒ කියන්නේ පුතේ මුළු ශාලාවම කොටස් 3කට බෙදුවොත් මේ කොටස් 3න්ම කොටස් 2ක් කියන්නේ මොකකටද පන්ති කාමර වලට හිතන්නකෝ පන්ති ඒ කියන්නේ ශාලාව කොටස් 3කට බෙදුවා කියලා 3කට බෙදලා කොටස් 2ක් මේ කියන්නේ භාගයකටත් වැඩි තියෙන පුතේ පන්ති කාමර ඊට පස්සේ දත්තයක් ඉදිරියට තියෙනවා පුතේ ඒ ඉතිරි වෙන ප්‍රමාණයෙන් 3න් 2ක් මොකකටද කාර්යාලයකට නේද 3න් 2ක් නේද ඔව් ඉතිරි ප්‍රමාණයෙන් 3න් 2ක් ඒ කියන්නේ පුතේ ඉතුරු වුණා කොච්චරක්ද 3න් 1ක් මෙන්න මේ 3න් 1 පුතේ මෙන්න මේ ඉතුරු වෙච්ච 3න් 1 බෙදනවා ආයේ කොටස් 3කට මෙන්න මේ ඉතුරු වෙච්ච 3න් 1 ආයේ කොටස් 3කට බෙදලා ඒකෙන් කොටස් 2ක් මොකට ගන්නවද කාර්යාලය තේරුණාද මෙන්න මේකයි පුතේ උතන වෙන්නේ හරි මම මේක ප්ලෑන් එක විදිහටම හදින්නම්කෝ හිතන්නකෝ මේ තියෙන්නේ මේ මිනිස්යාගේ බිල්ඩින් එක මේ හදාගෙන යන බිල්ඩින් එක කා මේ ශාලාව ඉස්සරහ පුතේ මේක ශාලාව කොටස් කීයකට බෙදුවද කොටස්
තුනකට බෙදුවා. අනේ උත්තර දෙන්නක මටත් නැත්නම් අම්මැලි වල කතා කරනකොට. කතා කරන්නේ නැතිකොට. හරිද? තුනකට බෙදුවා. කොටස් තුනකට බෙදුවා. තුනෙන් කීයක් පුතේ පන්ති කාමර හැදුවද මෙයා? තුනෙන් දෙකක්. දෙක. හරි තුනෙන් දෙකක් කියන්නේ අපිට ඕනම දෙකක් පාඩ කරන්න පුළුවන්. මෙන්න. මෙන්න මේ කොටස් දෙකේ මොනවද කරේ මෙයා? පන්ති කාමර දැම්මා. හරිද? ඊට පස්සේ මොකද කරේ පුතේ මෙයා? ඉතිරි වෙච්ච 3න් එක. මෙන්න මේ ඉතුරු වෙච්ච 3න් එක මොකද කරේ? ආයෙ කොටස් කීයද විදුවද? ආයෙ කොටස් 3කට බෙදුවනේ. නේද? බලන්නකෝ ආයෙ ගාන කියවන්නකෝ අනේ කොටද මේ ගානේ අන්තිමට කියන්නේ? ඉතිරි බිමෙන් තුනෙන් දෙකක් කාර්යාලය සඳහා. ඉතිරි බිම කියන්නේ මේ ඉතුරු තුනෙන් එකනේ පුතේ. තුනෙන් දෙකක් පන්ති කාමර හැදුවට පස්සේ ඉතුරු වෙන්නේ තුනෙන් එකයිනේ. මේ තුනෙන් එකක් පුතේ තුනකට බෙදලා ඒකෙන් දෙකක් මොනව කළාද? හා? ඒ මේ කියන්නේ මොනවද? මේ මොකද්ද? කාර් කාර්යාලයට දැම්මා. එහෙනම් පුතේ ඉතිරි වෙන භාගය කීයද? ඉතිරි වෙන ප්‍රමාණය කාටද වෙන් කරන්නේ? මේ මොකද්ද? පුස්ත. හරිද වැරදිද මම? කිය. හරි. මේ මනියද කරන්නේ මෙයා. මෙන්න මේක තමයි පුතේ මෙයා කරන දල සැලැස්ම. හරිද මේකෙන් වුණත් පුතේ උත්තරේට යන්න පුළුවන්. හරිද මට කියන්නේ කොහොමද පුස්තකාලයට වෙන්නෙච්ච ප්‍රමාණය හොයන්නේ කියලා මුළු භාගයක් විදියට හ්ම් අපිට මේ සම්පූර්ණ එක බලන්න පුළුවන් නේද කොටස් 9කට පුතේ සමාන කොටස් 9කට මේ බලන්නකෝ සමාන කොටස් කීයකට බෙදුවද දැන් 1 2 3 4 5 6 7 8 9 නේද කියන්න කතා කරපියව ඔව් හා ඒකෙන් දැන් කාර්යාලයට අපි කොච්චරක් කියලා හොයාගත්තද පුතේ අපි ගාන ඉස්සෙල්ල හැදුවා කාර්යාලයට කොච්චර ප්‍රමාණයක් ගියා කියලා යවුවද 9 9 2 මට කියන්න 9 2ක් නෙමෙයිද කාර්යාලයට ගිහින් දී ඔව් හා දැක්කනේ ඔයි ඔයි රූපය ඇන්නත් පුතේ ඔයි ගාන හදන්න පුළුවන් හරිද රූපය හදන්න නම් ගේමක් ගහන්න හරිද මට කියන්න දැන් ගාන හදන්න නැතුව පුස්තකාලයට යන ප්‍රමාණය කීයද 9 නමෙන් එක නමෙන් එක දැක්කනේ ওই රූපෙන් වුණත් පුතේ යන්න පුළුවන් රූපෙන් ගියොත් ඒක ඒක ගානක් වෙන්නේ නැහැ පුතේ අන්න ඒකයි ප්‍රශ්නේ හරිද මෙහෙමනේ දැන් මිස්ලා මොකද්ද බලාපොරොත්තු වෙන්නේ අපි මොනවාරි ලිද්දයක් ගාන හදන ක්‍රමේ අන්න හරි ගාන හදලා ඒ ක්‍රමේ බලාපොරොත්තු වෙනවා මිස් හරිද ඒක නිසා මේ රූපය අඳින එක හිතල කරන්න පුළුවන් දෙයක් ඒක විස්තේ ඒ වෙලාවට හිතෙන්නේ නැහැ. අපි හිතුව කියලා හිතෙන්නේ නැහැ. අපි මෙහෙම උත්තර නිකන් දැම්මොත් මොනවද හිතෙන්නේ මිස්ටර්? අල්ලපු එක්කෙනාගෙන් කොපි කරලා අයියෝ. කරලා කියලා. හරිද මේක පුතේ මේක තමයි නියම ගණිතය. හරිද? නමුත් ඔයාගෙන් ඉල්ලන්නේ මොකද්ද? මොකක් හරි දෙයක් ලියලා. හරිද? මෙහෙමත් හදන්න පුළුවන්. හරිද? හරි. පුතේ කොහොමද එහෙනම් අපි? දැන් මාලික තේරෙනවද? මොකද්ද මෙතන වෙන්නේ කියලා? හා? හරි. එහෙනම් පුතේ කොහොමද පුස්තකාලයට වෙච්ච ප්‍රමාණය හොයන්නේ? මේ දෙන්නට ගියාට පස්සේ ඉතුරු වෙන ප්‍රමාණයනේ. එහෙනම් අපි හොයන්න ඕන මොකද්ද? පන්ති කාමරය සහ කාර්යාලය සඳහා පන්ති කාමරය සහ කාර්යාලය සඳහා යොදන භාගය. දෙකේම එකතුව නේද හොයන්න ඕන. කොහොමද? තුනෙන් දෙකක් පන්ති කාමරයට නමෙන් දෙකක් කාර්යාලයට කොහොමද පුතේ මේ දෙකේ එකතු වෙන්නේ තුන කරන්න පුළුවන් නේද නමේ විදියට පුළුවන් උඩයි 8යි දෙකම ගුණ කරන්න තුනේ ධන නමෙන් දෙක තුනෙන් තුන කීයද 9යි 3 වල දෙක හයයි හය ධන නමෙන් දෙකයි කියද උත්තරේ නමෙන් හතයි
අටයි අටයි හරිද කොහොමද පුතේ එහෙනම් පුස්තකාලය පුස්තකාලය සඳහා යෙදු භාගය කොහොමද හොයන්නේ සම්පූර්ණ කියද 9න් 9යි අඩු කරන්න ඕන මේ දෙකට ගියා 9න් 8 කියන පුතේ උත්තරේ 9න් 9න් 1 දැක්කනේ අරගම ආව හරිද ඒක ලියන විදිය තමයි ඔය හරි මෙතනින් මෙතෙන්ට හරි හරි වැඩි ඉක්මනට ලියන්න මේකත් පොඩ්ඩක් හිත හිත අඳින්නකො තනියම अपने तब आग वाले कोट्टे करने दी
හරිද? හරිද? ඉවරද පුතේ? ඔව්. හරිද? ඊට පස්සේ අපෙන් අහනවා ශාලාවේ බිමේ මුළු වර්ගඵලය සොයන්න කියලා. පුතේ ඒක හොයන්න අපිට පුළුවන් தත්ය මොකද්ද? මම කියන්නේ अंतिम कार्यालय सदा व्यंकरण वर्ग मीटर बीम प्रमाण पुस्तकालय सदा व्यंकट तीरने පුස්තකාලය සඳහා වෙන් කර භාගය කියන නමෙන් කියන එක නමෙන් එකයි පුතේ අපි ඒක සංඛ්‍යාත්මක වශයෙන් ගන්නවා පුස්තකාලය සඳහා වෙන් කර ප්‍රමාණය කියද සංඛ්‍යාත්මක ගන්න කියද පුතේ मुल प्रमाण मुलु वर्ग पल एक हरी ඊට පස්සේ පුතේ අපි අහනවා පන්ති කාමර සඳහා කාර්යාල සඳහා පෙන්වන බිම් ප්‍රමාණ වෙන වෙනම සොයන්න කියලා. හරිද? පුතේ හරි පුතේ අපි දන්නවා දැන් මුල් බිම් ප්‍රමාණය කොච්චරක් කියලාද මුළු මේ ඉඩම් මේ විශාලාල ප්‍රමාණය 1800ක් කියලා දන්නවා. හරිද? පුතේ කොහොමද අපි හොයන්නේ පන්ති කාමර සඳහා පන්ති කාමර සඳහා වෙන් වූ ප්‍රමාණය කොහොමද පුතේ හොයන්නේ මුළු ප්‍රමාණය කොච්චරක් තිබ්බද 1800ක්
අඩසියක් ඒකෙන් කොච්චරක් පුතේ පන්ති කාමර වලට ගියාද ඈ කියන් තුනෙන් තුනෙන් දෙකක් නේද ඈ 1800ෙන් තුනෙන් දෙකක් තමයි මේ මේ කියනවනේ ගානේ බලන්නකෝ ශාලාවක බිමේ වර්ගඵලයෙන් තුනෙන් දෙකක් පන්ති කාමර සඳහා නේද එහෙනම් මුළු ප්‍රමාණයෙන් තුනෙන් දෙකක් තමයි පුතේ පන්ති කාමර වලට යන්නේ. එමු කියන්නේ මොකද්ද අපි සාමාන්‍යයෙන් සලකන්නේ තුනෙන් දෙකක් කියලා. මාලික මම මේවා කියලා දුන්න මම ඒක රෙකෝඩින් එක දැම්ම නේද YouTube එකේ ඔයාලා බැලුවද? හ්ම්? දැම්මද? දැම්මද? ආ මරු හැබැයි. ඔය අනිත් ළමයි කියන බලන්න දැම්මද නැද්ද කියලා මම මේ ළමයට දාලා තිබ්බා හරිද ඔය වීඩියෝ එක මම එහෙ ඉඳන් දැම්මේ මට ඕක දාන්න පැයකට එහා පැත්තේ ගියා අනේ අම්මා මේකවත් බලන්නේ නැහනේ හරිද හරි කොහොමද මේක සුළු කරන්නේ 3ට 3ව 1යි 1800ට කොහොමද පුතේ 18ට 3ව කීයද සෝරි 6යි මේ බිංදු දෙක මෙහෙම වෙනවා 6 වරක් දෙක පුතේ 12යි 1200යි වර්ග මීටර ප්‍රමාණය පන්ති කාමර වලට වෙන් කරලා තියෙනවා ඊට පස්සේ කාර්යාලය සඳහා වෙන් කළ ප්‍රමාණය කොහොමද පුතේ ඒක හොයන්නේ කාර්යාලය සඳහා වෙන් කර ප්‍රමාණය මුළු ප්‍රමාණය කොච්චරද පුතේ අපේ 1800 ඒකෙන් කොච්චරක් කාර්යාලය සඳහා වෙන් කරාද නමෙන් මතකද නමෙන් දෙක හරි දැන් මාලික මේවා අර එන්නේවා ඒවා සුදු කරන්න බැරුව ඇති හොඳේ අර වීඩියෝ එක බලන්න වෙනවා නමෙන් දෙක පුතේ නමෙන් කැපුවොත් 9ට 9 1යි 18ට 2යි මේ බිංදු දෙකත් එක 200යි දෙවරක් දෙක 400යි වර්ග මීටර් හරිද හරි දෙයක් ඒ ගණන් ඉවරයි